හෙලෝ ගායිස්, කොහොමද ඉතින් ඔයාලා? ඉතින් මං ඔයාලට මේ චැනල් එකේ මාළු වීඩියෝ දාන්න ගත්තට පස්සේ ඔයාලට මං එකම එක පාරයි මගේ ඔක්කොම මාළු ටික පෙන්නන්න. හරි ඉතින් අද මං ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මගේ ඉන්න ඔක්කොම මාළු ටික පෙන්නන්න. හරි ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි මුලින්ම කියන්ට දෙයක් තියෙනවා. මගේ රෙඩ් කොමන් එක්කෙනෙක් මැරුණා. හරිම දුකයි ඒකට. දැන් ඉන්නේ මෙන්න මෙතන පේන්නේ නෑ. හරිද? ටැංකිය හොඳටම ජරා වෙලා තියෙන්නේ. මට අස් කරන්නටත් බැරි වුණා ගොඩ දවසකින්. කොහොම හරි එකෙන් මැරුණා. හරි රෙඩ් කොමන් දෙන්නෙක් ඉන්නවා. එතකොට මෙතන ඉන්නවා අපේ ෆයිටර් ඩිෆි ඉන්නවා. ඔය ඉන්නේ හොඳට දෙයක් දැන් ලොකුයි ගෙනාවට වඩා. තව මේකි ඉන්නවා. ඔය ඉන්නේ මිකි මවුස් ප්ලේටි. පැච් එක ඔයාලට හරියට පේන්නේ. පෙන්දේ තියෙනවා නිකන් මිකි මවුස් ගේ වගේ. ආය සී බ්ලෝටෙඩ් දෙන්නෙක් ඉන්නවා. නිල් ප්ලේටි දෙන්නෙක් ඉන්නවා. තව සීබ්‍රා ජෝඩු දෙකක් ඉන්නවා. නිල් දෙකයි රතු දෙකයි. ආයෙ ඉන්නවා මලාවියා. මම මේ කට්ටියට කෑම දාලා තින්නේ දැන් තමයි දැම්මේ. එතකොට මේක ඉන්නවා. ග්ලෝටෙට්‍රා ඉන්නවා. එතකොට අර අතන අස්ස වෙන්නේ නැති බෝල පැරට් ඉන්නවා. ඒ අය මේ අය තමයි මේක ඉන්නේ. එයාලටත් කෑම දාලා තින්නේ. එතකොට මේක ඉන්නවා අපේ නිල් පාට ෆයිටර්. ඔය ඉන්නේ එයාටත් කෑම දාලා තින්නේ. ආන් ඉන්න. එයාටත් කෑම දාලා තින්නේ. හරි තව අපි දැන් මගේ ගප්පි ටික බලන්න. හරි. මගේ ගප්පි ඉන්නේ. ටිකයි ගප්පි ඉන්නේ. ඔක්කොටම කෑම දාලා තින්නේ හරිද? ඔය ටික තමයි ගප්පි ටික හරිද? ඔතන ඉන්න ඔය ඉන්නේ ඉලෙක්ට්‍රික් බ්ලූ එක ඉන්නවා. ඒකේ ෆීමේල් එක ඉන්නවා. තව ඩ්‍රැගන් එක ඉන්නවා. අනිත් එක නම් මොකක්ද දන්නේ නෑ. ඔන්න ඔය ඕක මොකද්ද දන්නේ නෑ නිකන් සුදු පාට තියෙන එක නියෝන් එක වගේ තියෙන. ඔය තියෙන ඉලෙක්ට්‍රික් බ්ලූ එක. ඩ්‍රැගන් එකත් ඉන්නවා. ඔය ඉන්නේ ඩ්‍රැගන් එක ඔය. හරි මෙයාලා පැටව් දාලා ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. උන්ට මං ඔයාලට පැටව් පෙන්නන්න. පැත්තකින් තියලා. මේ ඉන්නේ. ඔය තුන් දෙනෙක්. ගොඩක් ඉන්නවා හරිද? මේක අස්සේ තමයි ඉන්නේ. අං මේවා දාලා තියෙනවා. හයිඩ්ලා ඔය ඉන්නේ තුන් දෙනෙක් ඉන්නවා. තව බිමත් ඉන්නවා ගොඩක්. අර ඔය. හරි අපි යන් දැන් මගේ කොරලි ටික බලන්න. හරි මේ මං ඔයාලට කලින් වීඩියෝ එකක් දාලා කොරලියක් අලුත් ගෙදර ගිහිල්ලා ඒක ගිහිල්ලා මේක බැලුවේ නැත්තම් ගිහිල්ලා මගේ චැනල් එක ඇතුලේ බලන්න. මේ බේසම ගැන තමයි විස්තර තියෙන්නේ. මේක තමයි ඉන්නේ මගේ ලොකු කොරලියා. එයා හොයන්න ගියාම නම් ඔන්න ඔතන ඉන්නේ. ඔය ඉන්නේ. ඔය ඉන්නේ. ඔය යන්නේ හරිද? එයා ඉන්නවා හරිද? ඔය. හරි එයා හරිද? හරි තව කොරලියක් ඉන්නවා. එයා ඉන්නේ අන්න අර පොන්ඩ් එකේ. මෙන්න මේක ඉන්නේ අනිත් එක්කෙනා. අනිත් එක්කෙනා කිව්වට තව පොඩි පැටියෙකුත් ඉන්නවා. මේ ඉන්නේ. එක්ක මේන් ඉන්නවා හරිද? ඔව්. අර පැටියෙක් ඉඳලා මං දුන්නා මගේ යාළුවෙක්ට. එයා ඉන්නවා. හරි ඉතින් දැනට මං ළඟ ඉන්නේ මාළු ඉන්නේ ඔච්චරයි. දැනට මං ළඟ ඉන්නේ ඔච්චරයි. ඉදිරියට තව මාළු ගේන්න බලාපොරොත්තු වෙනවා. තව ෆයිටර් කෙනෙක් එහෙම ගේන්න ඕන වෙන්නේ බෝතලයටයි. තව ඉදිරියට තමයි බලන්න ඕනේ.. හරි, ඉතින් මගේ වීඩියෝ එක අදට ඔච්චරයි. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා, ඊට එහා පැත්තෙන් එන bell icon එකත් ඕල් කරලා like එකක් දාලා කමෙන්ට් එකක් දාලා තියාගන්න. හරි, ඉතින් ඔයාලට ඊළඟ ඕනේ මොන වීඩියෝ එකක්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මං අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.